පොසොන් සඳ එළිය සිතට වැදී. සන්සුන් පිරුණු දවසක් අපිට අද. පින්බර සුවඳ පින් සිඳුවන්න අපි එකට වුණා දන්සැලක් සාදා. මහින්ද හිමි වදී රජ සතුටින් අරහත් දහම රැගෙන ආවා. අනු වැඩි රටක් උතුම් වුණා. දහම් මඟ එදා මෙදා තිනා. ඉතිහාසය සිහි කරමු මෙම පවත්වන දන්සැලේදී. බුදු සසුන ආරක්ෂා කරමින් දයාබර සිතින් පින් කළේ අපි. අදහස් දුන් අපේ ගුරු මෑණියෝ සැලසුම් කළේ ආදරයෙන්ම. මව්පියන් එක් වූ සදහසින් සව් දන්සැල සකස් කරා. පුංචි සිසුවෝ උදෑසනින් හදවතින් දුන් සේවයයි මේ. සියලු දෙනා එක්ව බැඳි සිතින් දන්සැලෙන් බෙදා උතුම් පින්. තිකිරි විදුහල් පාසලේ සිහින ළමුන්ට සේවය පිරුණ. පින්වතුන්ට බෙදූ ආලයයි බැතිබර සිතින් පිරුණු හදවතයි. ගුරු මව්පියන් සිසුන් එක් වී දෙවියන්ටත් පුද කළ සේවයයි. පොසොන් සඳ මුවග සන්සුන් හැඟුම් ලෝකය පුරා දයාබර ආලෝකයයි. පින් සිතින් බෙදූ ආදරේ පින්වතුන්ගේ පිනට දයාබර දානයේ. අරහත් මඟ පෙන්වූ පොසොන් දන්සැලෙන් වඳිමු ගෞරවයෙන්. සතුටින් සිතින් ගෙවමු ජීවිතය. බුදු දහමෙන් සැනසෙයි මේ ජීවිතය. සන්සුන් තිකිරි වාසනාවට සද්ධර්මය දිවි පදනමට. තෙරුවන්ගේ ආශිර්වාදයෙන් ඔබ සැමටම පින් පිරෙයි හදවතින්. සදහසින් පිරුණු මේ දන්සැලෙන් පොසොන් සිරියෙන් රටම බැබළුණා..